So CCC disabled on good. Dawasa. මං කිව්වාගේ හෙට maybe හෙට ගෙදර යවන්න ගෙදර යනකොට. Hey guys, welcome to my vlog. ඉතින් අද මම ගොඩාක් ටික තවත් ගමන් දෙක තුනක් දාගන්න හිටියා කොහෙද ඉතින්. ටිකක් පරක් වුණා හැරෙන්න. අයිත් ඒ පොඩි ලෙඩක් ආවා. දැන් පොඩක් ඒක ඉවරනකන් ඉන්න උනා. පාට් එක. ෂිට්. නෑන කාලයක මගේ පැය දෙකක් විතර පේස් කරන එක. ඉතින් ගෙම්ද කාලේ ගන්න. මගේ වැඩ බලදී. ඉතින් හරි කවර. දැන් හරිද වෙනවා කියනවා ඊයේ ප්ලෑන් කරේ. ඊට කිව්වා යාට එන්න ඕනේ. එක්සල් වර්ල්ඩ් එකට ගිහලා යාට පූල් ගහන්න බෝලින් කරන්න. බෝලින් කරන්න මම ආස. යා පූල්. ඉතින් ඒකට 3ට විතර සෙට් වෙන්නේ ඉන්නේ. මම ඩොටස් යන්න නැති කියලා හිතේ බැරි වුණා. ඒක බැරි වෙයි. දැන් කොහොමද වෙලා ගොඩක් පාරක් කරද්දි දැන්ටත් එකයි විතර වෙනවා. ඒක විතර වෙනවා. ඉතින් ඔව් මොනා කරන්නද? ඊට ඒකෙන් පස්සේ හරි යන පැයකට හරි යනවා මම කොහොමද? නැන්ති ගොඩ කාලෙන් ගියෙත් නෑ මට එන විතර හරි වදයක් ගියේ නැතුණා. පට්ට අමාරුයි. ඒතර නිකන් ස්ට්‍රෙස් වගේ සීන් එකක් එළ තියෙන හැබැයි ඒතරකට. ඉතින් ඔව් දැන් යන්න. A few moments later. හරි මම දැන් ඉන්නේ CCC ගාව. CCC එනවා වැඩි දහේ පාර. වැඩි නෙමෙයි ඉතින් එක්සෙල් වලට ළඟ නිසා මම ඉන්ට ආවේ තාප් ඇප් වගේ තියෙනවා වෙන්න. මෙන්න ගෙන් මාත් පරක් කරනවා දැන් ඒක ලොමාරුක දැන් නෙවෙයි. ඒ නිසා ඉතින් වෙනකන් මම යන CCC ඉන්න ඉස්සලා කාලා උතුස් කන. බඩගින්න නැත්නම් නැත්නම් බඩ ඉතින් ඔව් දැන් ඒ යන ගමන් ඉන්නේ ඉතින් දැන් මේ එකේ හරියට ඇතුළේ නිවාඩු හරියට මට මේ නිවාඩු හරියට කරගන්න දෙන්න තියෙනවා මට තේරෙන්නේ වෙන්දට මං මේ යනවා මොකද කරන්නේ මේ පාර පට්ටව් සාරයි මේක මට තේරෙන්නේ මට මොකද කරන්න ඕනේ කියලා මට ඕනේ ඇවිදින් මේක හරියට කරගන්න දෙන්න මට තේරෙන්නේ නැහැ ඒකයි බාධා වෙන්නේ හිතේ මට ප්‍රශ්න තියෙන ඒක කඩා ගන්න ඕන කොහොමද ඉස්සෙක් එන්නේ නෑ ඉවරේ දැන් තලන් ඉන්නේ දැන් ඇතුළට ගිහිල්ලා බලන්න අනේ කන්න ඕනේ බලන්න හරි දැන් CCකින් විදියට වැඩි මහලු දෙයක් කරේ නෑ මොකද හරි අදත් කෑවරේ කෑව කියන්නේ මෙහෙම ඉව ප්ලෑන් කරේ 3ට එනවා කියලා ඒ නිසා මම මන්කෝ ෆෙස් ගියේ නැත්තේ මොකද මේක 3ට එනවා මම පරක් දුන්නා ඒ නිසා දැන් කිය 3 මාටලු ඌගි දැන් ඉන්නේ එන 4ට තමයි සෙට් වෙන්නේ ඉතින් මාන්න අපරාදෙන් ගියා මන්කෝ ෆෙස් ගිහලා කාලා කරලා නිදාස එනවනේ මට කවන්නේ ඉතින් අයෝට ඇඩ්ජස්ට් සෝ මම තීරණය කරා පාක් ස්ට්‍රීට් නිවුස් අද නයි යනවාමයි කියන්නේ. එදා වලට මතක ඇති කලින් බ්ලොග් එක බැලුවා නම් මම පාක් ස්ට්‍රීට් යනවා ගියා ඊට වහලා තිබ්බා. මොකද පාරක් වෙනවා කියලා අරින්නේ ඉතින් අද ඒ වුණාම යනවා පාක් ස්ට්‍රීට් යන දැන් යනවා මොකද අනිවාර්යෙන් ගිහිල්ලා හොදි එන්ජොයි කරනවා. ඉතින් බලමු මෙතර කොහොමද ගිහිල්ලා ඊට පස්සේ ඉතින් ඊට පස්සේ යනවා එක්සෙල් වලට. එතකොට ගානට ටයිම් ඇතිවි. ඇති වෙලාව නම් තියෙන හොඳට ඒක ප්‍රශ්නයක් නැහැ. ඔව්. නේද මම ඉන්නේ ටිකක් කල්චර් හරිය නෑ මූඩ් එක. අනේ මන්ද. හරිය කියන්නේ නිකන් මෙන්ද වගේ නෑ ඒක තියෙන්නේ. ඉතින් කලබල වගේ සින්න තියෙන්නේ. හරි. අද හරියට එක චැලෙන්ජ් එකක් අද චැලෙන්ජ් එක කියන්නේ හරියට දින්න මම දෙවනිය 3 සඳුරු අද සඳුරු වෙන්නේ නෑ. සඳුරු වැඩනේ. අද බලමු කල්චර් දිනන්නේ කියලා දැන් පාක් ස්ට්‍රීට් එකට ගිහින් කන්ට්‍රෝල් කරගෙන කට්ටියට මතක ඇති තමයි
හරි දැන් පාක්ෂික වෙඩිත් හරි මම කෑවේ මොන්සූන් එකෙන් සීෆුඩ් එකක් කෑවා එකකින් සහ මොක්ටේල් ලැබුවා ස්ප්‍රින්ග් ගාඩන් එක. ඒක මරු ඔරෙන්ජ් රයිම් කියන එක මරු. ඒතර මම මොක්ටේල් වැඩි යූස් කරලා බීලා නැහැ. ඒක මරු ඇත්තට මරු. ඉතින් දැන් හරිතු ගෙදරින් පිටත් වෙලාලු. දැන් යන මං එක්සෙල් වලට අඩි 10 ඉස්සෙල්. ඉතින් යන ගමන් හොඳයි. දවස් හොඳයි. රිෆ්‍රෙෂින්. මයි ටී-ෂර්ට් එකත් හොඳයිනේ. මේ වගේ ටී-ෂර්ට් ගන්න ඩබල් කලර්ස් ඩබල් ට්‍රිපල් කලර්ස් අමාරු. ඉතින් මොකක්ද කරන්නේ? ඒක කොහොමද කියලා බලමු. ඒ කම්පිටිෂන් එක. බලමු. අපි එලින් එක්සෙල් වලට තරවිත් ඒක කෝඩින් චැලෙන්ජ් එක ගෙදරදීව දාලා එක්කන් ආවේ චැලෙන්ජ් එක්සෙප්ටඩ් ඩු ගෙදරදී බලවත් මොකද එන්නේ ඒක මම ගහන්නේ යස් වාපස් මේ පළවෙනි අවස්ථාව ප්‍රැක්ටිස් කරලා ඇවිල්ලා දෙන්න. දුකේ අම්මට දැම්ම. අඩේ ඔක්කො හෝල්. ඕ දෙකයි. ෆයිනල් ෂොට්. තත්ත්වය 69යි මෙයා 81 දැන්ට තව එකක් තියෙනවා. හරි ඒ ඒ පාරන තරිත 100 ගන්නක් බැරි නේ වල ජයග්‍රහණය කරනවා. අවුලක් නැහැ. අයි අවුලක් නැහැ. ජය अरे यागित गया मगित गया मंग तनिकाले मैं डबल काले ये किया ओह शिट यही अडो नो अडो ये घर में तो वीडियो देखकर वो दिन मेरी दिन nice. දෙන්නට එක එක දෙන්නේ. දෙකයි shit. Okay. ඉතින් කළු බෝලේ ගියා මගේ එකක් වැටලා තිද්දි ඒක මගේ කර්මයේ නිසා දැන් 3ට 2යි 3ට එකයි දාව ගන්න. Okay.
හරි අපි දැන් එන ආතල් ගොඩ ගත්තා. අපි බෝලින් කරා පූල් ගෙවුවා. ගෙවුවා සෑහෙන ගෙවුවා. සාමාන්‍යයෙන් 2යි 3යි ගන්න පුළුවන් පැයට අපි 6ක් ගෙවුවා. 6ක් ගෙවුවා මු 4යි මන් 2යි. හරි ළඟින් ගියේ කොහමරි මරු පට්ටාදල ගත්තා. පට්ටාදල ගත්තා. ඉතින් හොඳයි. මම දැන් කන්න හොයනවා බලන්න මොකද වෙන්නේ. A few moments later. Boleh ya, bye. Bye. Hari ya, one good is killer and car man. Car man. Just it's a day full. Then it's again and one good is. Oh, you got them curly. So CCC, disabled, one good is. Dawasa. දැන් යන ගමන් ඉන්නේ වන්ටෝට දැන් ඉදිරියට අපිට පේනවා මට යන්න විතරයි තියෙන්නේ ඉතින් හොඳයි පොඩ්ඩක් මයින්ඩ් රිලැක්ස් කරගන්න පොඩ්ඩක් ප්‍රෙෂර් වැඩි මේ දවස්වල නේ මට තේරෙන්නේ මොන වගේ පිස්සු දෙයක් වලට ගහලා දීලා පට ප්‍රෙෂර් එකක් තියෙනවා උඹු අය නේ මන්ද මොකද ඇත්තේ නේ ප්‍රීවියස් දෙයක් ඒ තමයි අනේ මන්ද බලමු මට යන්න ඕනේ දැන් එයා මන්ද බේනේ ළඟ තියෙන්නේ මන්ට යන්න වෙලාව නෙවෙයි මම කොණ්ඩ යන්න දැන් එළියට ආවා. ඇත්තටම කිසිම ආතල් එකක් නැහැ අතන. මම එක Instagram story එකක් දැක්කා ඊයේ. ඒක දාතිපා අදාවේ අපරාධය කියලා. ඒක ඇත්තටම කිව්වොත් මාත් අදාව බැලුවා. අද ඇත්තටම පට්ට අමාරුයි කියන්නේ මම දෙක සෙන්ටර් දිත සෙන් එක තියෙනවා මොහොමත් පිටිට. ඒක නෝමල්. මට අද full pack කියලා ඉන්නේ. ආයි නෑ එතන නිකන් කොලක් දාලා වගේ අප්පා. නිවන් දෙකේ shit. නිවන් දෙකේ ගැන කතා කරලා වැඩක් නෑ. කතා කරලා නේද පොලිස් ගිරාට කොලක් දාලා වගේ ෆීලිං එකක් මට ආයි. මේ තරමට මේ මිනිස් ගොඩක් අනිත් එක කටේ පිළියෙල නෑ. මවුල් කරලා එතන කුණු දාලායි හැමතැනම කනවයි බිම හලනවයි. මට වදකිට ඉතර අල්ලන්නේ හරි. කියන්නේ ප්ලේස් වලට අනුව ඉන්න විදියක් තියෙනවනේ නේ. මම දැක්කා වෙන්නේ මම දෙවි. ඒක කවන්නේ ඒක නෝමල්. අර ඉතින් පොඩක් බිහේව් ඩිසිප්ලින් පොඩක් තියෙන පොඩක් හරි තියෙනවා නේද? යන්නේ ඒකයි ඉතින් කවන්නේ ඉතින් මොනා කරන්නේ ජීවත් ඇඩ්ජස්ට් කරගන්න නේද? ඉතින් අපි ජීවත් වෙන්නේ ඒකයි අතරම ඉතින් ඔක්තෝබර් 1 පළවෙනිද දෙවෙනිදා ඉතින් මේ ලෝකල මාදිනේ තිබ්බා. ඉතින් මොකද නිසා තමයි මිත්‍ර සෙනඟ ගොඩක්
නැත්නම් වෙනසේ මේම ගොඩක්ම හිටින්නේ නැහැ. අද සෑයින් ඉන්නවා. මේ හොඳලට අද ප්ලෑන් එකක් හරියට ගහගත්තේ නැත්නම් මේ දෙවිල්ල බණ එන්ජොයි කරනවා කියන්නේ. සවුලක් නැහැ. ඉතින් දැන් මමරයයි හෙට ගෙදර යන කියලා හිතගෙන ඉන්නවා. හෙට ගෙදර ගිහිල්ලා පුළුවන් වුණොත් නම් නෙළුම් කුළුණට යන්න බලමු. ඒක මම ටික කිසිම ප්ලෑන් එකක් නැහැ. හිතුණා ගියා. එහෙම තමයි ප්ලෑන් කරන්නේ. හිතුණා ගියා. දැන් බලමු. ඒක හෙට බලමුකෝ. ඔයාලට ගෙම් බලන්න පුළුවන් වෙයි. ඉතින් නෝ දැන් බස් එකක යනකම් ඉන්නවා. ඉතින් මදියානේ. කියන්නේ කොච්චරද CCC ගියා Excel වල ටික අතල්ලා ගත්තා මෙහෙට ආවේ ඒත් මට මදි වගේ නිකන්. අර ඕන දේ කරගන්න උන්නේ නැහැ වගේ. ඊට සම ෆීල් නෑ වගේ. කවන්නේ නැහැ. ඒක දැන් එක වගේ ඉන්නේ නැහැ. හරි දැන් යනකම් ඉන්නේ බෝඩි මට. ඉතින් හොඳයි. දවස් හොඳයි කියන්න බෑ. මම ඇත්ත කිව්වට ඇත්තම කිව්වනේ මම කොටෙත් ඒක මදි ඒක මදිකම වැඩි කරගන්න ඉබර මරු මට තේරෙන්නේ ඒත් වැඩි වෙන්නේ මනසේ ප්‍රොබ්ලම්. සෝ ඉතින් අද දවස් හරි කොමාරි හොඳ අතල්ලක් ගත්තා නේද නේ මම හිතර හවුඩියාර ඒ ඉතින් නැත්නම් හැමදාම එක වගේ තියෙන හැමදාම සතුටින් කිරුත් නැහැ හැමදාම කේතිරුත් නැහැ හැමදාම සම්මිකම් ඉන්නේ හැමදාම දැන් කොහේ නෑ ඒ ඉතින් තවනා කියන්නේ හොඳයි ඉතින් යනවා ඉන්නේ බොහොමද ඉතින් පුත් ස්පෙෂල් නම් නැහැ මම කිව්වා වගේ හෙට මේබි හෙට ගෙදර යවන්න ගෙදර යනකොට නෙළුම් මේබි යන්න පුළුවන් මල ඒ ෂුවර් කරන්න පුළුවන් මම හිතන්නේ දෙකම අර පුළමයි කරා කොහොමද ඒක ස්පෙෂල් කරන්න try කරනවා බලමු ඒ නැති ඒ vlog එකේ කොල්ලෙක් නැහැ ඒක බලමු මං ගිහිල්ලා නැහැ ඉතින් මම දන්නේ නැහැ කොහොමද කියලා මම ඒක ගැන වෙන වීඩියෝ එකක් බලලා නැහැ YouTube එකේ ඕනේ මොකද එතකොට අතලකින් නැහැ ඉතින් බලමු ඒක සමග ඉතින් thanks for watching this video like and comment share කරන්න and subscribe කරන්න channel එක ඉතින් සාදා දේවල් ගොඩක් වෙයි ඉස්සරහට එතකොට ඔයාලට උනන් ඔයාලටත් බලන්න පුළුවන් වෙයි මගේ ජීවිතේ මගේ යාළුවගේ ජීවිතේ මේ රටත් මේ ලෝකෙත් වෙනස් වෙන හැටි උනත් මොකද මම මේක නවත්තන්නේ නැහැ කියලා මම කිව්වා කොච්චර මොන තත්ත්වයකට නේද මේක නවත්තන්නේ නැහැ කියලා ප්‍රොමිස් මම කියන්නේ මම මට ප්‍රොමිස් දෙයිද මේක කරන්නේ නැහැ කිය. බලමු. ඉතින් හැමෝටම කරා. sweet bye. Bye bye bye.